සමන්තා චක්කවාලේසු අට්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනිරාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මසවන කාලෝ අයං බදන්තා ධම්මසවන කාලෝ අයං බදන්තා ධම්මසවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස. පිංහතුනි, අද දවසේ අපි මේ ධර්මානුශාසනාවෙන් ඔබට පෙන්නලා දෙන්නේ මෛත්‍රී භාවනාව වඩන කෙනෙකුට මේ ජීවිතය තුළ මෙලව කොයි තරං ආශිර්වාදයක් ආරක්ෂාවක් රැකවරණයක් තියෙනවද. සමහර වෙලාවට අපිට නොපෙනෙන බලවේගවලින් පවා මෛත්‍රිය දියුණු කරන කෙනෙකුට, මෛත්‍රී භාවනාව වඩන කෙනෙකුට කොච්චර ආශිර්වාදයක්, කොයි තරම් රැකවරණයක් තියෙනවාද කියලා අද මේ ධර්ම දේශනාව තුළ අපි කතා කරන්නේ. පිංහතුනි, ඔබ කවුරුත් දන්නවා මෙත්තානිසංස සූත්‍රය. මෛත්‍රී භාවනා වඩන භාවනා කරන කෙනෙකුට මෛත්‍රිය භාවනාවක් හැටියට පතුරුවනවා විතරක් නෙමෙයි, මෛත්‍රී කාය කර්ම, මෛත්‍රී වචී කර්ම, තමන්ගේ කය මුල් කරගෙන මෛත්‍රී සහගතව කය හැසිරවීම, මෛත්‍රී වචී කර්ම කියන තමන්ගේ වචනේ කතා කරන හැම වචනයක් තුළම මෛත්‍රී සහගතව කෙනෙක්ගේ හිත රිදවන්න නැතුව. සමහර වචන තියෙන ඔබ දන්නවා පිහියෙන් අනිනවාගේ. සමහරු කියනවා ඔයිට වැඩිය හොඳයි මාව මැරුවනක් කියලා. ඒ වගේ සමහර වචන මිනිස්සු මැරි උපදිනවා. ඒ නිසා බොරු, කේලම්, පරුස වචන, හිස් වචන, කෙනෙක්ගේ සිත් රිදවන එවැනි පහත් වචන කතා කරන්න නැතුව සුභාසිත, මෛත්‍රී සහගත, කරුණාව, මෛත්‍රිය එකතු වෙච්ච සුභාසිත වචන කතා කරනවා. අන්‍යයාට තමයි භාවනාවක් හැටියට හදවතින්ම සියලු සත්වයෝ සුවපත්තේවා කියලා මෛත්‍රී භාවනාවක් හැටියට වඩන්න පුළුවන්. පිංහතුනි, මේ මෛත්‍රී ආනිසංසවල මේ ජීවිතයේ දිට්ඨ ධම්ම වේදනීය ලැබෙන ආනිසංස රැසක් තියෙනවා. ආනිසංස 11න් 10ක් දිට්ඨ ධම්ම වේදනීය. ඒ වගේ මෛත්‍රී ගැන සඳහන් දේශන ගොඩාක් තියෙනවා. මේ ඇසුරෙන් අද අපි මේ ධර්මානුශාසනාව තුළ විශේෂයෙන් සලකලා බලන්න. මෛත්‍රී භාවනාව වඩන කෙනෙකුට මොනතරම් ආශිර්වාදයක්, ආරක්ෂාවක්, රැකවරණයක් ලැබෙනවද කියලා. දැන් බොහෝ වෙලාවට ඔබ දන්නවා මිනිස්සුන්ට නොයෙක් අමනුස්ස කරදර, සමහරලාට මැරිච්ච ඥාති ප්‍රේතයන්ගේ කරදර වෙන්න පුළුවන්. එක්ක කවුරු හරි කරපු කොඩිවින හෝනියන් කියයි, එක්කොම කවුරු හරි ආසාාවෙන් මැටල, එක්කො තරහින් මැටල පස්සෙන් එන මේ සංසාරික කර්ම විපාකයක් මත අමනුස්සේ පස්සෙන් එනවා කියලා. මොකක් හරි අමනුස්්‍යයන්ගේ කරදර මිනිස්සුන්ට ඇති වෙනවා. ය බුද්ධ දේශනාවල බුදුහාන්දුරුව පෙන්න්නනවා. එතකොට යම් කිසි කෙනෙකුට යම් අමනුස්සයගේ කරදරයක්, බාධාවක්, හිරිහැරයක් තියෙනවා නම් බුදුරජාණන් වහන්සේ පෙන්නුවේ එයා මෛත්‍රිය වඩන්න. මේ මෛත්‍රී භාවනාවෙන් කොයි තරං එයාට ආරක්ෂාවක්, රැකවරණයක්, මේ අමනුස්ස විපත්වලින් බේරෙන්න ලැබෙනවද කියන්නේ බුදුරජාණන් වහන්සේගේ දේශනාවක් තියෙනවා. ඒ දේශනාව තියෙන සත්ති සූත්‍රය කියලා. සත්ති කියලා කියන්නේ දෙපැත්ත කැපෙන තියුණු ආයුධේ. බුදුරජාණන් වහන්සේ දේශනා කරන මහණෙනි, ඊටාම තියුණු දෙපැත්ත කැපෙන තියුණු ආයුධයක් තියෙනවා. යම් කිසි කෙනෙක් මේ ආයුධය අතට අරගෙන මේකේ මුවහත, අර කැපෙන පැත්ත අතින් අරගෙන මෙහෙම අඹරන්න හදනවා, නමන්න හදනවා, දිගහරින්න හදනවා. යම් කිසි කෙනෙක්
දෙපැත්ත කැපෙන තියුණු ආයුධයක් අතින් අරගෙන ඒක මුවහත කපන්න අඹරන්න තලන්න ගියොත් අතින් අල්ලගෙන මහනෙන ඔහුට මොකක් වෙයිද කියලහන්. ඔහුගේ අතපය කැපිලා තුවාල ගලල ලේගේ සමට ලේගිහිල මැරෙන්න්නක් පුළුව. ඔහුම යනතුරේ වැටෙන්. බුදුරජාණන් වහන්සේ වදාළ මහනෙනේ මෛත්‍රී භාවනා වඩන මෛත්‍රී සිත දියුණු කරන සිල්වස් ශ්‍රාවකයකුට අමනුස්සේ කරදරයක් බාධාවක් හිරිහැරයක් කරන්න උත්සාහ කරනවන. ඒ අමනුස්්‍යයට වෙන්නෙත් හරියට දෙපැත්ත කැපෙන තියුණු ආවිධයක් අතින් අඹරන්න නමන්න තලන්න ගිහිල තමන් අමාරු වැටෙනවගේ වැඩක් කිය. අමනුස්්‍යයමයි කියෙන විපතට පත්වෙන්නේ. අමනුස්්‍යයමයි දුකට පත්වෙන ඔහුමයි අමාරු වැටෙන. ඒ නිසා මහනෙන මේ අමනුස්්‍යයන්ගෙන් වන කරදර බාධාවලින් බේරෙන්න්න නං මෛත්‍රියම වඩන්න කියන. ඔන්න එක දේශනාව මේක තියෙන්නේ සත්ති සූත්‍රය. ඊළඟට බුදුරජාණන් වහන්සේ පෙන්න්නනවා තව දේශනාවක්තන කුල සූත්‍රය. කුල කියලා කියන පවුලට බුදුහාන්දුරන්ගේ කාලේ මේ කුල සූත්‍රය පෙන්නනවා ගෙවල් බිඳින මිනිසුන්ගේ ගෙවල් වලට පැනලා හොරු ගෙවල් පැහැරගෙන යන ගම් පහරන හොරු ගැන. මේ හොරු ගැන සඳහන් වෙන මේ දේශනාවේ තියෙනවා හොරු වනත් කාලෙන් කාලෙට වෙනස් වෙනවනේ. ඒ දැන් සමහර හොරු තාක්ෂණයත් එක්ක හොරකං කරන්න. අද සමහරලාවට අන්තර්ජාලයෙන් කොච්චර හොරකං කරන මිනිස්සුන්ගේ මුදල් හොරකං කරන බැංකුවල තියෙන මුදල් අදින ඊළඟට ක්‍රෙඩිට් කාඩ්වල බැංකුවල මුදල් මේ විදිහට අන්තර්ජාල වංචනික දේවල් අද තාක්ෂණය දියුණු වෙනකොට ඒ පැත්තෙන් මිනිස්සුන්ගේ වංචනික දේවල් එහෙම වෙන. බුදුහාමුදුරන්ගේ කාලේ ගම් පහරපු හොරු ඒ කාලෙ ගම් පහරලා තියෙන ක්‍රමේ දේශනාව තියෙනවා. සාමාන්‍යෙන් හොරකම යන්න පෙර හොරුනත් ටිකක් මොලේ තියෙන හොරු තමන්ට කරදරයක් වෙයිද තමන්ට අනතුරක් වෙයිද කියලා ඉස්සරලා ගෙවල් ගැන සෝදිසි කරන එක පාට පනින්නේ. මේ හොරු හොයලා බලනවා මේ ගෙදර පිරිමි වැඩිපුර ඉන්නගයක්ද කාන්තාව විතරක් වැඩිපුර ඉන්නගයක්ද කියලා හොයනවා. පිරිමි වැඩිපුර ඉන්න ගයක් නං ඒගේ මගාරිනවා නිකං අමාරු වැටෙනමකොටද මේගේ අතහරින්. කාන්තාව විතරක් ඉන්න ගයක්න සමහලාට පිරිමින්නවා රාත්‍රී වැඩට යනවා එක්කො ඇත ගැල්වල යනවා මුරට යනවා පැල් රකින්න යනවා කාන්තාව විතරයි රාත්‍රී ගෙවල්වල ඉන්නේ. එවැනි ගෙවල් තෝරගන්නවා බය කරලා හරි බඩුටි අරගෙන යන්න පුළුව. කෑගැහුත් මරනෝ කියලා බය කරන බයකරපු ගම අනේ ගෙදර බඩු ටික දෙනවා. එතකොට ඉස්සරලාම හොරු කරන්නේ පිරිමි වැඩිපුර ඉන්න ගෙවල්ද කාන්තාව විතරක්ද ඉන්න කියලා ගෙවල් ගැන හොයලා පිරිමි වැඩිපුර ඉන්න ගෙවල් අතහරින. කාන්තාව ඉන්න ගෙවල් වලට බය නැතුව හොරු ඇතුල්ලෙන. ඒ ඇතුල්ලෙන්නේ මහා රාත්‍රී මේ හොරුන්ගේ උපක්‍රමයක් තිබිලා තිනවා ඉස්සර ගෙවල් බිඳින හොරු කරුවලේ ඇවිල්ලා ජනේලයක් බිඳිනවා ජනේලයක් ගලෝට මොනහරි දාලා ආයුධයක් හරි දාලා ජනේලෙ ගලෝනු. ඔය ජනේලෙ ගලෝනකොට මේක රහසේ හොරෙන්ම වෙන වනමිනි සද්‍යයක් ඇහෙනවන ජනේලයක් අරින්නකොට හරි ගැලවෙනකොට. ජනේලෙ ගලවල කරුවලේ ඇවිල්ලා ජනේලෙ බිඳලා ලීයක දවටලා මුට්ටියක් ගෙට ඇතුල් කරනවා කිය. ඔන්න ඉස්සර හොරු හොරකමයි ගිය හැටි. ලීයක දවටලා හිමීට ගෙට මුට්ටියක් දානවා. මොකදේ ඒ මුට්ටියක් ඇතුල් කරන්නේ අර ජනේලෙ බිදින හඬට නිදාගනින් අයට ඇහැරිලා දැන් දන්න ජනේලෙන් හොරෙක්හත් පනීද කියල බැරි වෙලාවත් පොල්ලක් හරිතියාගෙන හැංගිලා ඉදලා ඔළුව දාපු ගමන් ඔළුවට පොල්ලෙන් ගැහුව ඒ බයට ඉස්සන්ලාම ඔළුව දාන්නේ නැතුව ලීයක දවටලා මුට්ටියක් ගෙට ඇතුල් කරලා බලන මුට්ටියට පොළු පාර වැදුන් නැත්නම් බය නැතුව ගෙට ඔළුව දාලා බහින්න පුළුව. ඔන්න ඔය විදිහට හොරක මේ ගිය හොරු ඉදලා තියෙන මේක බුදුහාන්දුර දේශනා කරන්නේ කුල සූත්‍ර මේ උපමාව. මේ උපමාවෙන් පෙන්නල දෙන්නේ මෛත්‍රී භාවනා වඩන කෙනෙක්කුට ලැබෙන ආරක්ෂාව ගැන. මේ උපමාව කියල බුදුහාන්දුර පෙන්න්නනා මහනෙන කාන්තාව ඉන්න ගෙවල්වලටයි හොරු පනින්.
පිරිමි වැඩිපුර ඉන්නවනම් හොරු ඒ ගෙවල් මගහරින්. අමනුස්්‍යයොත් ඔය වගේ. කෙනෙක් හොඳට සිල්වද්ද මෛත්‍රී භාවනාව වඩනවද. එයාගේ ජීවිතය හරියට පිරිමි වැඩිපුර ඉන්න ගයක් වගේ ආරක්ෂිතයි කියව. අමනුස්්‍යය යාව මගහරින අර හොරු ඒ ගෙවල් මගාරිනවා වගේ අමනුස්්‍යයෝ යාව මගහැරලා යනවා කිය. එහෙම නම් මතක තියාගන්න ඔබ සිල්වත් ජීවිතයක් ගත කරනවන. ඔබ මෛත්‍රිය වඩනවන. ඔබ මෛත්‍රී සහගතව සිල්වත්ව ධර්මානුකුලෝ ජීවත්වෙනවනම් අමනුස්්‍ය ඔබ මගහැරලා යනවා. ඔබට කරදර කරන්නේ නැව මගාරිනවා. ඔවුන් දන්න අපි නිකං අමාරු වැටෙන මොකටද කියලා මගහැරලා යනවා. හැබැයි යම් කිසි කෙනෙක් සීලයක් දියුණු කරන්න පංච දුෂ්චරිතයේ මේ දෙනවා. හැම වෙලාම දවේශයෙන් වෛරයෙන් කේන්තියෙන් ජීවත්වෙන මෛත්‍රියක් වඩන්නේ. එවැනි කෙනෙක්ගේ ජීවිතය කාන්තාව විතරක් ඉන්න තැනක් වගේ අනාරක්ෂිතයි කියව. මහනෙන් හොරු කිසිම බයක් නැතුව කාන්තාව ඉන්න ගෙවල් තෝරලා ඒවට ඇතුල් වෙලා ගෙවල් බිඳිනවා වගේ හොරු අර අමනුස්්‍යයොත් කිසිම බයක් නැතුව සිල්වත්කමක් නැති මෛත්‍රිය දියුණු කරන්න ඇති අයගේ ශරීර ඇතුළට අමනුස්්‍ය ඇතුල්ලෙනවාකි. ඔන්න යමෙක්ක ඇඟට අමනුස්සෙක් ආවේශ වෙනවන. අමනුස්සෙක් ඇඟට රිංගනවන. බය නැතුව අමනුස්්‍යයෝ ඇඟට රිංගන්නේ හරියට මෛත්‍රිය වඩනවන අමනුස්සේ ඇඟ ඇතුළේ ඉන්න. ඒ අමනුස්්‍යයා ඇඟින් ඉවත් වෙලා යන. ඒ නිසා බුදුරජාණන් වහන්සේ මේ කුල සූට්‍ය පෙන්න්නනා මහනෙන අමනුස්්‍යයන්ගෙන් ඇතිවෙන කරදර විපත්වලින් බේරෙන්න්න නං මෛත්‍රී සිත වඩන්න කිය. මෛත්‍රියම දියුණු කරන්න කිය. හෙම නම් පිංහතුනි ඔබ අපි දන්නේනේ අපේ ජීවිතවල මොන විදිිය කරදරයේද බාධායේද මොන වගේ අමනුස්ස විපත් පස්සෙන් එයිද අංගුත්තර නිකාය තියෙනවා අනාගත බයිසූට්‍ය කියලා. අනාගතය ගැන බියක් ඇති කරගෙන වර්තමානය වීරියෙන් ධර්මය අප්‍රමාදී වඩන්න කිය. අනාගත බයිස්ූට්ටි උගන්නන්න ඒක බුදුරජාණන් වහන්සේ වදාලා හැම වෙලේම හිතන්න කෙනවා ගිහියෙක් වේවා පැවිද්දෙක් වේවා. කෙලෙස් සහිතව ජීවත්වීම තුළ අකුසල් කරමින් ජීවත්වීම තුළ කොයි මොහොතේ හෝ අමනුස්සේකුට මාව ගොදුරක් වෙන්න පුළුව. අමනුස්සේ ගොදුරු කරගන්න පුළුවන්. ඊට පෙරමං අප්‍රමාදීව ධර්මය දියුණු කරගෙන. මේ ධර්මය අවබෝධ කරන්න මහන්සි ගන්නවා කියලා අප්‍රමාදිය වීරිය වඩන්න කිය. අන්න අමනුස්සේකුට ගොදුරක් නොවී ධර්මය අවබෝධ කරන්න නම් වර්තමානය මේ මොහොතේ අප්‍රමාදීව ධර්මය වඩත් අනාගතය ගැන අපිට විශ්වාසයක් නෑ. ඒ නිසා අමනුස්ස විපත් ඒ කාලි බුදුහාදුරයි කාලෙත් තිබිලා තියෙනවා අද වෙනකොට මේක වැඩි. සමහරුන්ට හිතන්න පුළුවන් අද ඕවා නෑ කියලා. අද මේ තාක්ෂණය දියුණුයි විද්‍යාව දියුණුයි අද මේව නෑ කියල අද හොයන්න බෑ. අමනුස් සමහරලාවට මිනිස්සු මැරෙන අමනුස්ස විපත්වලින් සමහරලාට කැමික ඇක්සිඩන්ට් එකක් කොන හරක් පිපුරුවා ලෙඩක් කිය ලේවුරා බොන අමනුස්යෝ ඉන්න. වෛද්‍යවරුක මේ ලියවකේමියාව ඇගේ තියන ලේ අඩුවෙන ලෙඩක් තියෙන්නේ. ඒ වගේ අද මේක මොකක් හරි ලෙඩකට යම් අනතුර එක්ක හොයාගන්න බෑකේ විස බීජයක් ගියා කිය මේක මක් හරි එහෙම මොකක් හරි හේතුවක් මරණීට හේතුවක් හැටියට අද ඉදිරි පත්වෙන. පිංහතුනි බුදුරජාණන් වහන්සේ පෙන්නුවේ මේ නොපෙනෙන බලවේකවලින් ඇතිවෙන අනතුරුවලින් බේරෙන්න මෛත්‍රී සිත වඩන්න. අන්න ඔබට කරන්න තියෙන එකමදේ මෛත්‍රිය වඩන්න. අද අපි බලමු බුදුරජාණන් වහන්සේ මේ මෛත්‍රී ආරක්ෂාව පෙන්වේ මිනිස්සුන්ගෙන් අමනුස්්‍යයන්ගෙන් විතරක් නෙමේ. දැන් අපි අමනුස්්‍යයන්ගේ කරදරවලින් ලැබෙන ආරක්ෂාව කතා කරන්න. මෛත්‍රිය වඩන කෙනාට තිරිසන් සතුන්ගෙන් පවා විස සහිත සතුන් සර්පයන්ගෙන් පවා ආශීර්වාදයක් ආරක්ෂාවක් ලැබෙනවා. පිංගතුනේ බුදුරජාණන් වහන්සේ පෙන්නනවා මේ මහපොළොව ඇවිදගෙන යන සර්ප වර්ග ඔබ දන්න පොළොව ඇදිලා යන නොයෙක් විස සහිත සර්පයොයින්.
අපි එක නංවලින් කිනව නයා පොළගා හුණ කටුවයි මොන නමින් කීවත් ඒ සියලුම සර්පවර්ග. හැබැයි සමහර සර්පය අදාපි ඇහැටවත් දැකල නැති හිතන්න බැරි භයානක සර්පය ඉඳලා තියෙන. බුදුරජාණන් වහන්සේගේ දේශනාවල තියෙනවා හිමාල මහ වනාන්තරයේ ඉඳපු භයානක සර්ප වර්ග සමහර සර්පයෝ ඉන්නවා කියනවා දෂ්ට කරනවා. අපි ඒකනම් දන්නවා. ඔවුන්ගේ විස තියෙන දත්වල ඒ දත්වල විස වදින විදියට දෂ්ට කරන. සමහර සර්පයෝ ඉන්නවා විස විදිනවා. ඔබ ඒවත් දැකල ඇති. සමට රූපායිනියෙන් හරි ඔය සත්තුවත් වැඩ සටහන් කැලෑවල්වල වැඩ සටහන් වල දැකල ඇති විස විදින සර්පයෝ ඉන්න. තවත් සර්ප කොටසක් ගැන ධර්මය තියෙනවා ඔවුන්ගේ විස තියෙන මුළු ඇඟ පුරාමයිකන විසතිය. එවැනි සර්පය කෙනෙක් ඇඟට වැටුනට පස්සෙ කරන්නේ ඉක්මනින් එයා වෙලාගන්න. මුළු ඇඟම වෙලාගෙන අර පිඹුරෙක් වෙලාගන්න වගේ ඇඟ වෙලාගෙන ඔහුගේ ඇගේ තියෙන විස මේ කෙනාගේ ඇගේ තවරලා ඇදිලා යන. විස ඇගේ තවරලා යන ටික වෙලාවක් යනකොට වෙන්නේ අර විසට ඇඟ පුපුරලා මැරෙනවා. ඒ තරම් විස සහිත සර්ප කොටස් හිදලා තියෙන. තවත් සර්ප කොටසක් ගැන පෙන්නනවා විස දුමාරයක් පිට කරන සර්පයෝ ඉන්නවා කෙන හිමාලේ. එතකොට ඔවුන් අර විස වතුරක් හැටියට විදිනවා වගේ නෙමින් තුමක් වගේ ඔවුන් විස දුමහරයක් පිට කරන්න. මේ දුමහරය ආග්‍රහණය කරනකොට එහෙම සිහිමුර්ජා වෙලා ඇදගෙන වැටිලා සමහල්ලාවට ඒ විසේ මරණයට පත්වෙනවා කිය. එතකොට මේ වගේ එකක විදිහ විස සහිත සර්ප කොටස් සිදලතිය. මේ සියලූම සර්පයෝ බුදුරජාණන් වහන්සේ ප්‍රධාන කොටස් 4කට කුල 4කට බෙදලා හැම සර්පයකුටම මෛත්‍රිය වඩන භාවනා ක්‍රමයක් ධර්මය පෙන්නෝ. ඒ තමයි කන්ද පිරිතේ සඳහන් වෙන්නේ සර්පකුල අරමුණු කරගෙන මෛත්‍රී වඩන ක්‍රමේ. පිංහතුනි අපේ බුදුරජාණන් වහන්සේ වැඩ සිටි කාලයක ස්වාමීන් වහන්සේ නමක් උන්වහන්සේ බුදුහාන්දුරගෙන් අවසර ඉල්ල ගත්තා. බොහෝ භික්‍ෂූන් වහන්සේලා බුදුරජාණන් වහන්සේකින් අවසර ගන්නවා කැලේට ගිහිල්ලා හුද කලාවම භාවනා කරන්න පිරිසෙන්වෙන් වෙලා මට තනියම භාවනා කරන්න සුදුසු කමටහනක් දෙන්න. තේ බොහෝ ස්වාමීන් වහන්සේලා භාවනා උපදෙස් සරගෙන හුද කලාව භාවනා කර. සමහරයි ඒ භාවනා කරන ස්වාමීන් වහන්සේලාගේ උපදෙස් ඇතුව කැලෑවලට ගිහිල භාවනා කරන. මේ විදිහ අලුත පැවිදි වෙච්ච ස්වාමීන් වහන්සේ නම උන්වහසේ ගොඩක් විදර්ශනා වඩපු කෙනෙ. හැබැයි මාර්ග පල ලබපු විස්තරයක් සඳහන් වෙන්නෑ උන්වහන්සේගේ. එතකොට මේ ස්වාමීන් වහන්සේ කැලේට ගිහිල්ලා පරණ පැලක් තිබුණා. මේක සම්පූර්ණයෙන් කැලෑ වෙලා වල් වැහිලා ගිය පුංචි කුටිය. උන්වහන්සේ මේ කුටිය සුද්ධ පවිට්ට කරලා මේ කුටියම වස් සමාදන් වෙනවා කියලා වස් කාලෙත් ළඟෙනවා. කුටිය පොඩ්ඩක් සුද්ධ පවිට්ට කරලා සකස් කරගත්ත වස් කාලෙ වස් සමාදන්වේ. එදා උන්වහන්සේ පින්ඩ පාතිත් වැඩම කරලා ආපහු ඇවිල්ලා ටිකක් මහන්සියට පාත්තරී පැත්තකින් තියලා අර පරණ කුටියේ ලීවලින් හදපු මැස්සක් තියෙනවා. මේ මැස්සේ උන්වහන්සේ පොඩ්ඩක් සැතපුන ඇල වුණා. ගිමං අරින් වහල උඩ හිටිය ඉතාම විස සහිත දරුණු සර්පය. මේ සර්පය උන්වහන්සේගේ ඇඟට වැටුණ. වැටිච්ච ගමන් කිපුණා. උන්වහන්සේගේ ශරීරය වෙලාගෙන ඇගේ විස තවරල ඇදිලගයා කිය. එතකොට එහෙම තමයි සර්පය දෂ්ට කරන්න. ඒකත් දෂ්ට කරන ක්‍රමය. ඒ වෙලාවෙ උන්වහන්සේ අඳුනගත්ත මේ විස සහිත සර්පයෙක් මගේ ඇගේ විස තවර ලැදිලගේ අදෂ්ට කර. උන්වහන්සේ ඒ ඇදේම ඉඳගෙන ඒ අසල හිටපු ස්වාමීන් වහන්සේලා කීප නමකට කතා කර ආශ්මතුනි වඩින් ඉක්මට කීප නමක් වඩින් මට දරුණු විස සහිත සර්පයෙක් මට දෂ්ට කර. තව ටික වෙලාවකින් ඒ දේශනාවහෙමම සඳහන්ගෙන උන්වහසකින තව ටික වෙලාවකින් මගේ මේ කුණු ශරීරයේ බොල් වී ටිකක් විසිරිලා යනවා වගේ කුණු වෙලා පුපුරලා පස් වෙලායයි බිදිලයයි. ඉක්මනට මා උස්සලා ඇඳ පිටිම්ම මා උත්සගෙන ගිහිලා එලියෙන් තියන්න කිය.
අර කුටියෙන් එලියට ගිහිලා එළියෙන් මාව තියන්න කිය. භික්ෂූන් වහන්සේලා ඉක්මනට උන්වහන්සේ අර හිටපු මැස්ස පිටීම උස්සගෙන ගිහිල්ලා එලි මහනි තිබ්බ බලාගෙන ඉන්න ඇද්දි උන්වහන්සේගේ ශරීර ඉදිමෙන්න ගත්තාර විසට උන්වහන්සේ වේදනාවම උන්වහන්සේ හොදට ධර්මය මෙනෙහි කරගෙන එහෙම අපවත් වුණා. බලාගෙන ඉන්න ඇද්දි ඇඟ ඉදිමිලා පුපුරලා අර විසට ඇඟ පිපුරුව කියල සඳහන් වෙනවා. එතකොට මේ සිදුවීමත් එක්ක දැන් දම්සභා මණ්ඩපේ භික්‍ෂූන් වහන්සේලා ඔන්න දැන් මේ ආරංචිය ගියා සැවැත්නුවරටත් ආරංචිය ගිය ඔන්න අසවල් කැලේ භාවනා කරන්නගේ ස්වාමීන් වහන්සේ නමකට මෙහෙම සරපේත් දෂ්ට කරලා උන්වහන්සේ අපවත් වෙලා කියලා. එදා බුදුරජාණන් වහන්සේ දම්සභා මණ්ඩපේට වැඩම කරලා අහනවා මහණෙනි තථාගතයන් වහන්සේ වඩින වෙලාවේ කුමක් ගැනද නුබලා සාකච්ඡා කර හිටි. එතකොට කින අනේ ස්වාමිනි භාග්‍යවතුන් වහන්සේ අසවල් ස්වාමීන් වහන්සේ උන්වහන්සේ කැලේ භාවනා කරන්න ගිය එක්තරා ස්වාමීන් වහන්සේ නමක් උන්වහන්සේට සර්පයෙක් දෂ්ට කළා. උන්වහන්සේ එතනම අපවත් වෙලා සුළු මොහොතකි. ඇයි ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ එහෙම වුණේ කියලා ඇහුවා. මේක පෙර කර්ම විපාකයක්ද මොකක්ද කියලා මේක මොකද සමහර වෙලාවට බුදුරජාණන් වහන්සේගෙන් එහෙම අහද්දී උන්වහන්සේ සංසාරික අපිට හිතාගන්න බැරි පෙර සසර කර්ම විපාක ඒවෑ බැදිච්ච පුරුදු මේවා ගැන දේශනා කරනවා. එතකොට බුදුරජාණන් වහන්සේ එතනදි බුදුවැසිම් බලල කියනවා මහණෙනි ඒ භික්‍ෂුව සරපකුල 4කට මෛත්‍රිය වැඩුවා නම් ඔය ආනතුර වෙන්නේ නෑ කියෝ. සරපකුල කැලේ වාසය කරන හුද කලාවන්න භාවනා කරන ධර්මාවබෝධයට වනාන්තරවල හුද කලා වීරිය වඩන භික්‍ෂුව සරපකුල අරමුණු කරගෙන මෛත්‍රිය වැඩිය යුතුයි කිව. එහෙම කියලා එදා සංඝයාට බුදුරජාණන් වහන්සේ දේශනාවක් කියල දුන්න. ඒ තමයි කන්ද පිරිත. අද පිරිත් පොතේ තියෙන දැන් මේ දේශනාව අහල ඔබ මේ දේශනාවදට බලත් පිරිත් පොතේ තියෙනවයි කන්ද පිරිත සරපකුල අරමුණු කරගෙන මෛත්‍රිය වඩන ආකාරය. විරූපක්කේ හිමේ මෙත්තං මෙත්තං ඒරාපතේ හිමේ චබ්‍යාපුත්තේ හිමේ මෙත්තම් මෙත්තං කන්හා ගෝතමකේහිච. විරූපාක්ක චබ්‍යාපුත්ත ඒරාපත කන්හා ගෝතම. ඔය ගැන සරපකුල 4. ඒ තමයි මේ මහපොළොවේ ඇවිදගෙන යන සියලුම විස සහිත සර්පයන් ඇතුළත් වෙන කොටස් 4. මෙන්න මේ සර්ප කුල 4ට එතන කුල කියන කොටස්. ඒ සර්ප කොට්ටාස 4ට මෛත්‍රිය වඩන්. විරූපක්කේ මේ මෙත්තම් මගේ මෛත්‍රිය විරූපාක්ෂ කෙන සර්ප කොටසට මගේ මෛත්‍රිය පැතිරේවා. මෙත්තං ඒරාපතෙහිම ඒරාපත කෙන සර්ප කොටසටත් මගේ මෛත්‍රිය පැතිරේවා. තන්හාගෝතම චබ්‍යාපුත්ත මේ සර්ප කොටස්වලටත් මගේ මෛත්‍රිය පැතිරීව. ඊළඟට කියනවා මාමං අපාදකෝ හිංසී මාමං හිංසි දිපාදකෝ. මාමන් චතුප්පදෝ හිංසී මාමං හිංසි බහුප්පදෝ. පා නැති සතුන්ගේ මට හිංසාවක් නොඒවා. එකන්නේ සර්ප කිසිම සර්පයක්ගේ පාද නැති සත්වයක්ගේ මට කවදාවත් හිංසාවක් නොඒවා. දෙපා ඇති සත්වයකි ගැන මිනිස්සු හරි කවුරු හරි දෙපා තියෙන හැම සතයක්ගේම තමන්ට හිංසාවක් නොඒවා. සිව්පා සතුන්ගේ මට හිංසාවක් නොඒවා. බොහෝ පා ඇති සත්තු කොච්චර ඉන්න ඔය හැකරැල්ල වගේ සත්තු පුංචි පුංචි සත්තු පාද ගොඩක් තියෙන සත්තුයින්. ඒ අයගෙන්වත් මට හිංසාවක් නොඒවා. එතකොට තමන් සරපකුලවලට මෛත්‍රී වඩල සියලු සත්වයන්ට මෛත්‍රී වඩල තමම් ඒ කිසිම සත්වයගේ මටත් හිංසාවක් නොඒවා මගෙනුත් ඒ සත්වයන්ට හිංසාවක් කවදාවත් වෙන්නේ නෑකින අධිෂ්ඨාන. පිංහතුනේ මෛත්‍රී සිත කොච්චර ප්‍රබලද කියලා ඔබ හිතන් සිත් පිත්නැ සත්තු කියන්න අපි සාමාන්‍යකි නොව සතාට සිහි කල්පනාවත සතයාට තේරුමත්තින එහෙම කියනවන මිනිස්සුනේ සත්තු ගැන සැනින් වෛර බඳනවා සමහල්ලාවට මෙයා හොඳ කෙනාද මෙයා සිල්වතාද මෙයා කොහොමද සමට සර්පයට තේරෙන් නැතිවෙන්න පුරු හැබැයි මතක තියාගන්න පිරිත කියන්නේ මහා පුදුම බලයක් මෛත්‍රී පිරිත කන්ද පිරිත
බුදුරජාණන් වහන්සේ දේශනා කරා මේ සර්පකුල 4ට මෛත්‍රී වඩලා මෛත්‍රී සිත පැතිරෙව්වා නම් එහෙනම් අපිට පේනවා අපිට නොතේරෙන අපිට මැනගන්න බැරි. අපිට මේ මෛත්‍රිය වඩනකොට මේ මෛත්‍රී සිතුවිල්ලක තියෙන බලය අපිට විද්‍යාත්මක උපකරණයකින්වත් මේ තරංගයක මේ තියෙන ශක්තියක් අපිට මැනගන්න අද එහෙම පුළුවන්කමක් නැති වුණාට කෙනෙක් මෛත්‍රී සිත වඩනකොට ඒ මෛත්‍රිය සතුන්ටත් දැනෙන. එයා සරපකුල අරමුණු කරගෙන මෛත්‍රී වඩපු කෙනෙක්න. ඒ වෙලේ මේ සර්පයා දෂ්ට කරන්න හදනකොටම මෛත්‍රී වඩන එකක් නෙමේ මේ කියන්න. එයා නිතර මෛත්‍රිය වඩනවා. එතකොට එයාගේ මෛත්‍රී සිතුවිලි මෛත්‍රී චිත්ත තරංග හැම වෙලාම යාගේ ඒ සිතුවිලිවලින් කිසිම සර්පයගෙන් සතෙක්ගෙන් එයාට හිංසාවක් නොයන විදිහේ ආරක්ෂාවක් එයාට ඒ මෛත්‍රී බලෙන්ම හැදෙන. බලන්න බුදුරජාණන් වහන්සේ ඒ මොහොත දේශනා කරනවා මහනෙන ඒ භික්‍ෂුව සරපකුල 4ට මෛත්‍රී වැඩුවානම් ඔය විපත සිද්ධ වෙන්න ඇකි. එහෙමනම් මෛත්‍රිය කියන මහා පොදු ආරක්ෂාව. පිංවතුනී හැබැයි ආරක්ෂාව ලැබෙන්නේ සිල්වත්වීමතු. සමහර වෙලාවට ඔබ පංච දුෂ්චරිතයේ දෙමින් දුරාචාරය කරන්න ඕන පවකං ඔක්කෝම කරලා. සමහරු කටගොන්නක් බීගෙන පිරිත කියාගෙන ගිහිල සර්පයෙක් කල්ල සර්පය දෂ්ට කරාට ඒක පිරිත වැරැද්දක් නෙමේ. ඔබේ අඩු පාඩු ඔබේ ජීවිතය තුළ ඔබට ධර්මය දියුණු කරන්න ගුණ ධර්ම පුරන්න ඒවා ඔබ හරියට සකස් කරගන්න. මේ පිරිතක හරි ආශිර්වාදය ලැබෙන්නේ ඔබ සිල්වත්නම්. එතකොට ඒ පිරිති ආශිර්වාදය ඔබට හරියටම ලබන්න පුළුවන්කමතිය. ඒ නිසා පින්වතුනේ සිල්වත් ජීවිතයක් ගත කරන්න. ධර්මානුකූලව ජීවත්තය. ඒ ධර්මානුකූලව ජීවත්වෙන ගමන් සියලු සත්‍යයන් අරමුණු කරගෙන මෛත්‍රිය වඩ. දැම් බලන්න සිල්වත්කම කියන්නේ තනිකර මෛත්‍රියම තමයි. මෛත්‍රියක් නැතුව සිල් රකින්න පුළුවන්කමක් නෑ. මෛත්‍රී කාය කර්ම මෛත්‍රී වචී කර්ම කියල බුදු හාන්දුරුව පෙන්වේ සිල්වත්කම. දැන් අපි බලමු එකින් එක ප්‍රාණඝාතයෙන් වැලකී මෛත්‍රී කාය කරම සතුන් ගැන අනුකම්පාවක් දයාවක් කරුණාවක් මෛත්‍රියක් තියෙන කෙනා කවදාවත් පුංචි සතින්කිවත් ජීවිතයක් විනාස කරන්නේ. බුදු හාන්දුරු පෙන්වා අත්තානං උපමංකත්ව තමා උපමා කරගන්න. හැම වෙලාම හිතන්න මම කැමතිද කවුරු හරි බාහිර පුද්ගලයෙක් ඇවිල්ල මාව මරණවට මගේ අතපය කපනවට මට වද දෙනවට කවුරුත් කැමති නෑ. ඒ වගේ මයි මේ ලෝකෙ හැම සත්‍යයෙක්ම ඒ හැම සත්වයෙක්ම තමන්ගේ ජීවිතයට කැමතිය. සබ්බේ භායන්ති මච්චුණු සියලු සත්වයාම මරණයට බය. ඒ නිසා කවදාවත් මගේ අතින් සත්වයගේ ජීවිතයක් මං නැති කරන්නේ නෑ කියලා මෛත්‍රී සහගතවම ප්‍රාණඝාතයෙන් වලකින. ඊළඟට හොරකම මෛත්‍රී වඩන කෙනා කවදාවත් අනුන්ගේ දෙයක් ගන්නේ නෑ. ඇයි තමන් දන්නවා තමන්ගේ දෙයක් නැතිවෙනකොට තමන්ට කොච්චර දුකක් දැනෙනවද. ඔබ හිතන්න මෙහෙම ඔබේ වටිනා කියන දෙයක් ඔබ ආරක්ෂා කරලා තියාගත්ත දෙයක් මේක මගේ වටිනා දෙයක් කියලා බොහෝම ආසාාවෙන් ආරක්ෂා කළ හංගගෙන තියාගෙන හිටපු දෙයක් කවුරු හරි හොරකං කරලා නැති වෙලා ඔබට කොච්චර දුකක් දැනෙනවාද කියලා අවංකව හිතන්. සමහර මිනිස්සු අඩනවා වැල්ල පෙනවා ඔළුව ගහගන්නවා දේවාල ගානිතුවනවා මිනිස්සු කොච්චර තමන්ගේ වටිනා දේවල් නැති වෙනකොට කොච්චර දුකට පත්වෙනවා. එහෙම නම් මෛත්‍රී සහගත කෙනා හිතනවා මගේ දෙයක් නැති වුණහම් මට කොච්චර දුකක් දැන්නවද. ඒ නිසා කවදාවත් මම නොදුන් දෙයක් අන්සතු දෙයක් අනුන්ගේ දෙයක් කවදාවත් සොර සිතකින්නම් නොදුන් දෙයක් ගන්නේ නෑ. අන්න මෛත්‍රිය එහෙනම් ප්‍රාණඝාතයෙන් වලකින්නෙත් මෛත්‍රී සිතක් තියෙන කෙනා. හොරකමින් වලකින්නෙත් මෛත්‍රී සිතක් තියෙන කෙන. ඊළඟට යා හිතනවා වැරදි කාමසේ ඔබ හිතන්න ඔබ විවාහක කෙනෙක් නං ඔබ හිතන්න. විවාහ ජීවිතය තුළ ඔබ ඔබේ බිරිඳ ඔබේ ස්වාමිය ඔබ බොහොම ආදරින් ජීවත්වෙනවා.
කවුරු හරි පිටස්තර කාන්තාවක් හරි පිරිමියෙක් හරි ඔබේ පවුලට ඇතුල් වෙලා ඔබේ පවුල විනාස කරලා පවුලේ ප්‍රශ්න ඇති කරලා යනවට ඔබ කැමතිද? කවුරුත් කැමති නෑ. බිරිඳකට ආදරය කරන ස්වාමිය කවදාවත් කැමති නෑ තමන්ගේ බිරිඳ වෙන ස්වාමියෙක් බිරිඳට කරදර කරනවට. බිරිඳ කවදාවත් කැමතිද තමන්ගේ ස්වාමියයට අවංකව ආදරයක් තියෙනවන ස්වාමි අනාචාරය දෙනවට වෙන බිරින්දෑවරු පස්සේ යනවට කවදාවත් කැමති නෑ. එතකොට ඒ විදිහට තමන්ගේ පවුල ගැන හිතන කෙනා අන්න එයා හිතනවා එහෙමනම් මම කවදාවත් අන්සත්තු කිසිම කෙනෙකුට කිසිම පවුලකට බාහිර කිසිම කෙනෙකුට මගෙන්නම් හිංසාවක් වෙන්නේ නෑ. කාගෙවත් පවුල් ජීවිතයකට මම හිංසාවක් කරන්න. මට අයිති නැති නීතියක විවාහ වුණාට පස්සේ විවාහක දෙන්නෙකුට බුදුරජාණන් වහන්සේගේ ධර්මය කාමයන් පරිහරණය කරන්න එපා කියලා බුදුරජාණන් වහන්සේ පෙන්වේ වැරදි කාම සේවනය දෙන්න එපා කියලා විතරයි. සමචරියාව ඒක ධර්මය අගේ කරනවා. ඒ නිසා කාම මිත්‍යාචාරයෙන් තමයි වලකින්. විවාහක ස්වාමියෙක් තමන්ගේ බිරිදෙක් බිරිඳ තමන්ගේ ස්වාමියයි ඒ අය කාමභෝගී ජීවිත ගත කරනවා. හැබැයි තමන්ගේ සීමාව ඉක්මවා අනාචාරය දෙන්නේ නෑ. එතකොට මෛත්‍රී සහගත කෙනා කවදාවත් තමන් අනුන්ගේ පවුල් ජීවිත විනාස කරන්න වැරදි කාමසේවෙනින් වැලකිලා තමන්ගේ බිරින්දගේ විශ්වාසය රැකගෙන ස්වාමියගේ විශ්වාසය රැකගෙන ඒ අය සිල්වත් ජීවිත ගත කරගෙන සිල්වත්ව ඉන්න. ඊළඟට මෛත්‍රී සහගත කෙනා කවදාවත් බොරු කියලා. දැන් ඔබ හිතනවාද ඕනම කෙනෙක් ඔබ පෞද්ගලිකව හිතන්න කවරු හරි ඇවිල්ල ඔබට බොරුවක් කියලා. ඔබෝ රවට්ටල ඔබෝ අන්දල ඔබෝ නොමගේ යවනවට ඔබ කැමතිද? කවුරුත් කැමතිනේ. එහෙම නම් මේ ලෝක අනිත් අය ඒ ඇත්තේ වගේ. අන්න මෛත්‍රී සහගත කෙනා හිතනවා මම කවදාවත් තව කෙනෙක්ක බොරුවකින් රවට්ටන්නේ නෑ. ඒ මෛත්‍රිය කවදාවත් මං කේලං කියල අනුන්ගේ පවුල්ල ප්‍රශ්න ඇති කරවන්න බිඳවන්නේ නෑ. මිනිස් අතර ගැටුම් ඇති කරවන්න අන්න මෛත්‍රිය. ඊළඟට පරුස වචන හිස් වචන කෙනෙක්ගේ හිතරී දෙන වචන පහත් වචන නරක වචන පිහියෙන් අනින වගේ වචන කතා කරන්න පුළුවන්. හැම වෙලාම වචනයක් කතා කරත් හිත සංසිදෙන විදිහට හිත සැහැල්ලුවෙන විදිහට කරුණාවෙන් මෛත්‍රියෙන්ම සුභහස් හිත වචන කතා කරන. එහෙමනම් අපිට පේනවා මෛත්‍රී කාය කර්ම මෛත්‍රී වචී කර්ම සිල්වත්කම කියන්නේ කය වචනය සංවර කරගෙන ඇති කරගන්න සීලේ එක මෛත්‍රී එක ගොඩ නැගිච්ච දෙයක්. එහෙම නම් පින්වතුනේ මෛත්‍රී කායකර්ම වචී කර්ම තියෙන කෙනාට තමයි හදවතින්ම සියලු සත්‍යයෝ සූපත්තේවා කියල භාවනාවක් වසේ මෛත්‍රී භාවනාව දියුණු කරගන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ අපිට මේ මෛත්‍රී භාවනාව වඩන ක්‍රම දෙකක් පෙන්නවා. එකක් තමයි ප්‍රමාණයක් අරගෙන මේ ප්‍රමාණි විශාල කර මෛත්‍රී වඩන. ඒකට කියනවා මහග්ගත චේතෝයි මුක්තිය. හැබැයි මතක තියාගන්න ඒ මෛත්‍රී වැඩුවත් පළවෙනියටම මෛත්‍රී වඩන්නේ තමන්ට. අත්තානං උපමං කත්වා. තමා උපමා කරගෙනයි අන්න අයට මෛත්‍රී පතුරුවන්. ඊළඟට තව ක්‍රමයක් තියෙනවා දිසා වශයෙන් මෛත්‍රී වඩන. උඩ යට හාත් පස දිසාවන්. උද්දම් අදෝච තිරියංච. උඩ දිසාව යට දිසාව හාත් පස තියෙන දිසාව. හාත් පස දිසාවන් කැන උතුරු දිසාව උතුරු අනු දිසාව නැගෙනහිර දිසාව නැගෙනහිර අනු දිසාව දකුණු දිසාව දකුණු අනු දිසාව බටහිර දිසාව බටහිර අනු දිසාව. උඩ දිසාව යට දිසාමය ඔක්කෝම එකතු වුණහම දස දිසාව. මේ දිසා 10ම අරමුණු කරගෙන මෛත්‍රී වඩන. මේ දස දිසාවම ඉන්න සියලු සත්‍යයෝ වෛර නැත්තූ වෙත්වා තරහ නැත්තූ වෙත්වා ඉරිසියා නැත්තූ වෙත්වා දුක්පීඩා නැත්තෝ වෙත්වා
මේ විදියට සියලූම සත්වයන්ට ඉස්සල්ලා තමන්ට මෛත්‍රී වඩලා තමා උපමා කරගෙන දස දිසාවන මෛත්‍රී වඩන. ඒකට කියන අප්‍රමාණ චේතෝ විමුක්තිය. ඔය විදියට පිංහතුනි ජීවිතයේ මෛත්‍රිය කියන එක ජීවිතයේ මෙලව විශාල ආශිර්වාදයක් ආරක්ෂාව. දැන් බලන්න නොපෙනෙන බලවේගවලින් අමනුස්ස කරදරවලින් බේරෙන්න්න තියෙන්නේෙත් මෛත්‍රී විශාල ආශිර්වාදයක් රැකවරණය. විස සහිත සතුන් සර්පයන්ගෙන් පව අනතුරු වෙන්න තියෙනවන ඒ වැනුත් බේරෙනවා මෛත්‍රී වඩන කෙනා. කන්ද පිරිත බුදු හාදුරේ එකත් පෙන්වා මෛත්‍රී වඩන කෙනාට සර්පයන්ගෙන් අනතුරක් වෙන්නේ ආරක්ෂා වෙන. ඊළඟට පිංහතුනී මෙත්තානිසංස සූත්‍රයේ තියෙන ආනිසංසටික ඔබ බලන් පලවෙනි දෙවනි තුන්ගනි කියෙන ආනිසංස තුනම තියෙන්නේ නින්දත් එක් සුකන්සූපති මෛත්‍රී වඩන කෙනා සැපසේ නින්දකට වැටෙනවා. සුකම් පටිබුංජති ප්‍රබෝධමත් අවදිවීමක් ලබන. න පාපකන් සුපි නම් පස්සති පවකාරහීන දකින්නෑකි. මෛත්‍රී භාවනා වඩන කෙනා මෛත්‍රියෙන් ආරක්ෂාවෙන හැටි. බලන්න මිනිස්සුන්ට මොනවා තිබුණත් සැප නින්දක් නැත්නම්. සමහරු හීනෙන් බය වෙනවා හීනෙන් බෙල්ල මිරිකන්න එනවා කියනවා කකුලෙන් ඇද්ද කියනවා හීනෙන් හූ තියෙනවා මනුස්සේකුට සැප නින්දක් නැත්නම් මොනවා තිබුණත් වැඩක් තියෙනවාද. ඒ නිසා සැප නින්ද ලැබෙන් නිදාගන්න මෙට්ටෙ මත නෙමේ. නිදියන කාම් සමහරලාවට බොහෝම සැප සහගත වටිනා ඇඳන් තුළ ඉතා සිනිදු යහනාවල් තුළ ඊළඟට වායු සමීකරණය කරපු කාම්බර තියෙන පහසුකම් හැම දෙයක්ම මේ හැම දෙයක්ම පාවිච්චි කර සමහරුට නින්දයන් නැත්නම් ජීවිතය බලන්න සමහරයි නොයේ මහපාරයකො පිලක පැදුරු කෑල්ලක වැටිච්ච තැන හොත්තට නින්ද යන සැපසේ නින්දයන හිතට බයක් නෑ හිතට කරදරයක් නෑ. ඒ නිසා අපිට පේනවා එහෙමනම් අපි නිදාගන්න මෙට්ටෙවත් කාම්බරේවත් ඇඳේවත් නෙමේ නින්දති මේක හිත තුළ ගොඩ නැගෙන දෙයක්. මෛත්‍රී සහගත කෙනා මෛත්‍රිය වඩන කෙනා සංසිදිච්ච සැහැල්ලු හිතක් ඇති කෙනා සුකන්සූපති සැපසේ නින්දට වැටෙනවා. සුකම් පටිබුංජති ප්‍රබෝධමත් අවති වෙනවා. න පාපකන් සොපි නම් පසති පවකාරහීන දකින්නේ. ඊළඟ එක මෛත්‍රිය වඩන කෙනා දෙවියන්ගේ ආශිර්වාද ලැබෙන ඔන්න අර අමනුස්්‍යයන්ගෙන් යා ආරක්ෂා වෙනවා වගේ දෙවියන්ගේ පිහිට ලැබෙන. දේවතා රක්කත්ති දෙවියන්ගේ රකිනව. ධර්මී සඳහන් වෙනවත් දෙවිවරු හරීම ප්‍රියයිකි නම් මෛත්‍රිය වඩන කෙනාට. දෙවියන් මෛත්‍රිය වඩන මෛත්‍රී සිත දියුණු කරන කෙනාට දෙවියන් හරීම ප්‍රියයි. දෙවියන්ගේ ආශිර්වාදය ආරක්ෂාව යාට නිතතිම්ම ලැබෙන. ඒ නිසා දෙවියන්ගේ ආරක්ෂාව ලබන්නන. දෙවියන්ගේ පිහිට ලබන්න මික මේ දේවාල අස්සිරිංගල දෙවියන්ගේ පිහිට ලබන්න පුළුවන්ක මක්නෑ. බොහෝ වෙලාවට අද මේ දේවාලකි ලටෝගෙන ඉන්න බොහෝ දේවල් තුළ ඉන්නේ එක්කොම ඥාති බලවේගය මැරිච්ච කවුරු හරි අමනුස්සේ මේ යක්ෂේ අර දෙවියන් මේ දෙවියන් කියාගෙන වැඩිපුර මිනිස්සුවය යක්කු පෙරේතු බැදගෙන ඕ එක්ක බොහෝ දේවාලයන් දෙවිවරු කියලා කොට සක්කින්නවා. ඒ අයි දේවාලාසරිංගගෙන් නෙමෙයි. ඒ අයින්නේ ඒ දෙවියන්ගේ පිනට පහළවෙච්ච දිවිය තල චාතු මහරාජික තාවතින්සේ යාමේ තුසිතය නිම්මාන් රති පරණින්මිත වසවර්ති දිවිය ලෝක හයක් බුදුරජාණන් වහන්සේ පෙන්වා දිවිය තල හැටියට ඉහලට ඉහලට. ඒ දිවිය ලෝක පිහිටල තියෙන්නේ. මනුස්සලෝක ඉඳං යොදුම් 42,000 ඉහල අහසේ චාතුම් මහාරාජික දිවිය තලේ පිහිටනු. එතන ඉදන් තවත් යුදුම් 42,000 ඉහලින් තවතිසාදිවිය ලෝක පිහිටන. එතන ඉදන් තවත් යුදුම් 42,000 ඉහලින් යාම දිවිය ලෝක. එතකොට ඔය විදිහට හැම දිවිය ලෝකයක්ම යොදුම් 42,000 පරතරය තුළ ඉහල අහසේ දිවිය තල පිහිටන බව බුදු හාදුරන්ගේ දේශනාවල අටුවාවල පැහැදිලි විස්තර වෙන. ඒ නිසා දෙවියන්ගේ පිහිට රැකවරණය මනුස්සලෝක මිනිස්සුන්ට ධර්මී හැසිරෙන කෙනාට ධර්මය දියුණු කරන කෙනාට මෛත්‍රිය වඩන කෙනාට දෙවියන්ගේ පිහිට රැකවරණි ලැබෙන.
අන්න දෙවියන්ගේ පිහිට ලබන්න නම් මෛත්‍රිය වඩන්න. ඊළඟට ඒ දේශනාවේ මෙත්තානි සංස සූත්‍රයම පෙන්නා දෙවියන් විතරක්නේ මනුස්සානම් පියෝහෝති. එයා මිනිස්සු අතරත් ප්‍රිය කෙනෙ. මෛත්‍රිය වඩන කෙනා හැම විලීම කතා කරන්න මෛත්‍රී සහගත වචන. කාටවත් හිංසාවක් නැති කෙනා නිරායාසින් මිනිස් ඔහුට ආදරය කරන. මිනිස් ඔහුට කැමති අනේ හරි හොඳ කෙනෙ කාටවත් හිංසාවක් නැති කෙනෙ. වචනකින්වත් කාටවත් අනතුරක් නැති කෙනෙ. මිනිස්සු හරියට යාව ගුණ කියනවා වර්ණා කන මිනිස්සු යාට ප්‍රියයි. ඒ විතරක් නෙමෙයි අමනුස්සානම් ප්‍රියෝහොති අමනුස්්‍යයනුත් එයාට ප්‍රියයි කිය. ඇයියා මිනිස්සුන්ට විතරක් නෙමේ. සබ්බේ සත්තා භවන්තු සුකි තත්වා සියලු සත්‍යයෝම සුවපත්තේවා කියලා සියලු සත්‍යයන්ටම මෛත්‍රී වඩන කෙනෙ. එයාගේ මෛත්‍රිය නිසා මෛත්‍රී සිත නිසා අමනුස්්‍යයනුත් එයාට ප්‍රියයි. එයාට හිරිහැරයක් කරන්නෙත් නෑ අමනුස්්‍යයන්ගෙන් හිරිහැරයක් එයාට වෙන්නෙත් නෑ. ඒ නිසා බලන්න මේ ජීවිතය තුළ අපිට කොච්චර ආනිසංස ලබන්න පුළුවත්. ඊළඟට තව අනතුරු විපත්වලි බුදු හාන්දුරපෙන මෛත්‍රිය වඩන කෙනා දෙවියන්ගෙත් පිහිටත් එක්ක. මෛත්‍රී පින මේ හැම දෙයක්ම එක්ක. ගින්නෙන් අනතුරක් වෙන්න ගියත්. වසවිසෙන් යාට අනතුරක් වෙන්න ගියත්. අවියාවිදයකින් අනතුරක් වෙන්න ගියත්. ගින්නෙන් වසවිසෙන් අවියාවිතවලි අනතුරු මග හැරෙනවා කිය. ඒවැන්ගේ ආරක්ෂාවෙන්. මෛත්‍රිය කියන කොච්චර ආරක්ෂාවත් දෙහිතත් දැම් බලන්න අමනුස්්‍යයන්ගෙන් කරදර ඇතිවෙන්නේ සතුන් සර්පයන්ගෙන් අනතුරු ඇතිවෙන්නේ දෙවියන්ගේ ආරක්ෂාවත් ලැබෙනවා මිනිස්සුන්ටත් ප්‍රියයි අමනුස්්‍යයන්ටත් ප්‍රියයි ඒ විතරක් නෙමෙයි ගින්නෙන් වසවිසෙන් අවියාවිදවලින් අනතුරු එන්න තියෙනවනම් ඒවා මෛත්‍රී වඩන කෙනාට මගහැරිලා ඒවැන් ආරක්ෂාවෙනවා කිය. කොච්චර ආශිර්වාදයක්ද කොයි තරම් රැකවරණයක්ද. ඊළඟට මෛත්‍රී වඩන කෙනාගේ එයාගේ ලේධාතුව පවිත්‍රත්වයට පත්වෙන. මුහුණේ පැහැපත් භාවයක් ප්‍රියසීලීකමක් ඇති වෙනවා කියෙන. මුකවන්න විප්පසීදති. ඊළඟට තුවටන් චිත්තන් සම ඉක්මනින් යාගේ හිතත් එකඟ වෙනවා. මෛත්‍රී වඩන කෙනාගේ හිත ඉක්මනින් එකඟ වෙන. කොච්චර ආරක්ෂාවක් ඊළඟට මරණාසන්න වෙනකොට කවදාවත් මෛත්‍රිය වඩන කෙනා සිහිමුලා වෙලා මැරෙන්නෑ කියෙන්. ඔබ දැකළ ඇති මිනිස්සු සීලයක් දියුණු කරගත්තේ නැති ධර්මයක් වඩාගත්තේ නැති අකුසල්ම කර හිටපු මිනිස්සු මරණ මංචකයේ සිහි විකල් වෙලා කියෝලා හෝතියලා දෙවනක් කරලා කරපු පවකම් වමාරලා මිනිස්සු කොච්චර විදෝලද මැරෙන්නේ. සිහිය විකල්ලුනාට පස්සේ සමහරු සත්තු වගේ. ඒ නිසා මරණ මංචකයේ සිහි මුලා නොවී රැකෙන්න්නන මෛත්‍රී වඩන දැම් බලන්න මේ ආනිසා මරණින් මත්තේ බඹල උපදිනවා කියලා තින මෛත්‍රී දිහාන වඩපු කෙන. දැම් බලන්න මේ මෛත්‍රී ආනිසංස ඔක්කෝම එකතු කරලා ගාලන්න ජීවිතයට කොච්චර ආරක්ෂාවත් මොන තරන් රැකවරණයක්ද කියලා. ඒ නිසා පිංහතුනේ මේ ලැබිච්ච මනුස්ස ජීවිතය තුළ හැම කෙනාටම සමහල්ලාට මේ දේශනා වහන ආග බෞද්ධයෙක් නොවෙන්න පුළුවන් මේ බණහනොබ ඕනම කෙනෙකුට මෛත්‍රී වඩන්න සියලු සත්‍යයෝ සුවපත්තේවා කියන් මේ ආගමක් අවශ්‍ය දෙයක් නෙමේ. ඒ නිසා හැමෝම මෛත්‍රිය වඩන්න මෛත්‍රිය පුරුදු කරත් මෛත්‍රී සහගතව ජීවත්තයට ති ඔබ හැම දෙනාට මෛත්‍රිය දියුණු කරගෙන මේ ලැබිච්ච මනුස්ස ජීවිතය තුළ ධර්මීම දියුණු කරගන්න වාසනාව ලැබේවා කියලාපි ආශිර්වාද ප්‍රාර්ථනා